dance station. Crew. The new sound. Black magic, you work your voodoo on me. Black magic, you work your voodoo on me. ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉතින් අදත් ගෙනාවා ඔයාලට වැදගත් වන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා මේ වීඩියෝ එක නරඹන්න එද්දිම ඔයා මුලින්ම දකින්න නැති වීඩියෝ ක්ලිප් දෙකක්. ඉතින් ගොඩක් අය මට කමෙන්ට් කරලා අහලා තිබ්බා මේ වගේ TikTok trending වීඩියෝ ක්ලිප් එකක් කොහොමද අපේ ෆොටෝ එකක් ඇඩ් කරලා අපි තනිව හදාගන්නේ කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහපු නිසා මට හිතුණා මේ සඳහා වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට මුලින් පෙන්නපු විදිහේ ක්‍රම දෙකටම ඔයාගේ ෆොටෝ එකක් හෝ ඔයාගේ වීඩියෝ එකක් ඇඩ් කරලා තමන්ගේ ෆෝන් එකෙන්ම කොහොමද ලේසියෙන්ම ඔයාට මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් එඩිට් කරගන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕන ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එක මාර්ගයෙන් ගෙන්වා ගන්න. අපි යමු වීඩියෝ එකට. තාම ඔයාගේ PC එකේ run කරන්න Windows track version ද? එහෙමත් නැත්නම් ඔයා භාවිත කරන office software වගේ දේවල් භාවිත කරන තවමත් track version ද? එහෙනම් ඔන්න ඔයාට chance එකක් ලැබිලා දෙනවා Dison Shop හරහා ඔයාට කැමති ඕනෑම කී එකක් ගොඩක් අඩු මුදලකට මිලදී ගන්න. ඔයාට ඒ සඳහා කරන්න තියෙන්නේ Google එකට ගිහලා search කරන්න Dison Shop කියලා. Dison Shop කියලා search කරාම ඒගොල්ලෝගේ website එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මගේ වීඩියෝ එකේ යට තියෙන description එකේ link එක හරහා ගියොත් ඔයාට මේ තියෙන මුදලට වඩා අඩු මුදලකට ඔයාට කැමති ඕනෑම කී එකක් මිලදී ගැනීමේ හැකියාවද තියෙනවා. ඉතින් ඔයාට යට ගියාම මේගොල්ලෝගේ කීවල තියෙන මිල ගණන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙයාලගේ මේ කී එකක් මිලදී ගන්න කලින් ඔයාලටත් පුළුවන් මේගොල්ලෝගේ Facebook page එකට ගිහිල්ලා check කරලා බලන්න මේගොල්ලෝගෙන් Windows key ලබාගත්තු අයගේ එහෙම නැත්නම් Office key ලබාගත්තු අයගේ feedback මොන වගේද කියලා. ඒ වගේම තමයි ඔයාට මේ Windows key එකක් මිලදී ගන්න කලින් ඒගොල්ලෝ සම්බන්ධ කරගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙතන chat මගින් website එකනොත් එයාලක chat කරන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් Facebook page එක කරා ගිහලා එයාලගේ page එකට message එකක් send කරන්න. ඉතින් මම ඔයගොල්ලන්ට මුලින්ම කියලා දෙන්නම් කොහොමද මේ දවස්වල ගොඩක් අය හොයන TikTok trending වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ ක්‍රම දෙකටම වීඩියෝ එඩිට් කරන්න පුංචි app එකක් download කිරීමට අවශ්‍ය වෙනවා. ඒ සඳහා ඔය යනවා ෆෝන් එකේ Play Store වලට. Play Store එකට ගිහලා search කරන්න CapCut කියලා. CapCut කියලා search කරාම ඔයාට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ app එක ඔයා download කරගන්න. ඉතින් ඔයා ඒ app එක ඒ විදිහට download කරගෙන ඊට පස්සේ ඔයා මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා TikTok trending කියලා link එකක්. ඉතින් ඔයා මුලින්ම ඒ link එක touch කරන්න. ඉතින් ඔයා තවමත් description එක කියන්නේ මොකද්ද කියන්නේ දන්නේ නැති අයට මම කියලා දෙනවා description එක කියන්නේ මොකද්ද කියලා. මේ වීඩියෝ එක නරඹද්දී ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍ය වීඩියෝ එක play කරාම මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මේ වගේ යටට ඊතලයක්. ඔයා මේක touch කරන්න. touch කරාම මෙන්න මෙතන යට තියෙනවා වීඩියෝ එකේ සියලුම විස්තර ටික. ඉතින් මෙන්න මෙතනට තමයි වීඩියෝ එක description එක කියන්නේ. ඉතින් මේ description එකේ ඔයාට බලා ගන්න පුළුවන් වේවි TikTok trending කියලා link එකක් තියෙනවා. ඒ විදිහට එම link එක touch කරාම ඔයාව අරගෙන යාවි මෙන්න මේ වගේ interface එකකට. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා use template in CapCut කියලා. ඔයා මෙන්න මේ රෝස් පාර බටන් එක උඩ එකපාරක් touch කරන්න. මේ විදිහට එතන touch කරාම ඔයාව මෙන්න මේ වගේ interface එකකට අරගෙන යාවි. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා නිල් පාටින් use template කියලා. මේක උඩ එකපාරක් touch කරන්න. touch කරාම ඔයාගේ gallery එක මේ විදිහට open වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතනට add කරන්නේ ඔයා මුලින්ම තෝරගන්න ඕන photo එකක්ද video එකක්ද කියලා. ඉතින් මම මේ video එක හදන්න photos දෙකක් තමයි select කරන්නේ. ඉතින් ඒක නිසා මම යනවා මෙන්න මෙතන තියෙනවා photos කියලා category එකක්. මේ photos කියන category එක touch කරාම අපිට බලා ගන්න පුළුවන් අපේ gallery එකේ මේ වෙන විට තියෙන photos ටික. ඊට පස්සේ අපි මෙතනට add කරන image ටික මේ විදිහට select කරන්න ඕනේ. ඉතින් image දෙකක් තමයි අපිට මේ වීඩියෝ එක සඳහා select කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට මම තෝරගන්න photos දෙක select කරගන්නවා. සිලෙක්ට් කරගෙන ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඊතලයක් තියෙනවා මේක ඔබන්න. එබුවම ඔයාව අරගෙන යාවි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් ඔයාලට මුලින්ම කියන්න ඕන ඔයා මෙතනට ඇඩ් කරන්නේ වීඩියෝ එකක්ද ෆොටෝ එකක්ද කියලා තෝරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට ඔයාලට කැමති නම් ෆොටෝ එකකුත් ඇඩ් කරලා
දෙවනි පියවර විදියට වීඩියෝ එකකුත් ඇඩ් කරන්න. ඉතින් ඒ විදිහට ඇඩ් කරගත්තම ඔයාට කොටස් දෙකම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා එක්ස්පෝර්ට් කියලා ඔප්ෂන් එකක්. ඔයා මෙතනින් එක්ස්පෝර්ට් කරගන්න. එක්ස්පෝර්ට් කරගත්තම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා එක්ස්පෝර්ට් without watermark කියලා. ඔයා මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් අපි හදාගත්තු TikTok trending වීඩියෝ එක මෙන්න මේ විදියට. ඉතින් ඔයාට මේ විදියට බලා ගන්න පුළුවන් වෙන්නේ වෙනත් මියුසික් එකක් එක්ක. ඉතින් මම මේක සවුන්ඩ් වැඩි කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයා වීඩියෝ එක එඩිට් කරාම මෙන්න මේ වගේ මියුසික් එකක්. ඉතින් ඒකට ඔයාට කරන්න තියෙන ඔයාට අවශ්‍ය කරන මියුසික් එකත් ඔයාට සිලෙක්ට් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේ විදියට මෙතනින් බැක් වෙනවා. බැක් වුණාම අපිට බලා ගන්න පුළුවන් අපි එඩිට් කරගත්තු වීඩියෝ එක මේ වෙලාවෙත් ඔයාගේ ගැලරි එකට එක්ස්පෝර්ට් වෙලා අවසන්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ මේ අපි එඩිට් කරගත්තු වීඩියෝ එකට අපිට අවශ්‍ය කරන මියුසික් එක ඇඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එකට අවශ්‍ය මියුසික් එකත් මම පහත් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක ඇඩ් කරලා තියන්නම්. ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය. ඉතින් ඔයාලට එම link එක ටච් කරාම මියුසික් එක ඔයාට ලේසියෙන්ම ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එම මියුසික් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාට ඒ ඩවුන්ලෝඩ් කරපු මියුසික් එක වීඩියෝ ක්ලිප් එකක් විදියට තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයා CapCut app එක මේ විදියට ඕපන් කරගන්න. ඕපන් කරගත්තම ඔයාට මුල්ම ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට පේනවා ඇති new project කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක ටච් කර ගමන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයා එඩිට් කරගත්තු වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයාට කරන් තියෙන්නේ එම වීඩියෝ එක සිලෙක්ට් කරලා මෙතනින් add කියන එක ටච් කරන්න. ටච් කරාම අපි එඩිට් කරගත්තු වීඩියෝ එක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් add audio කියලා ඔප්ෂන් එකක් තියෙනවා ඊට යටින්. මේක ටච් කරලා ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් හතරක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන ෆයිල් එක අයිකන් එකක්. මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ඩවුන්ලෝඩ් කරගත්තු මියුසික් එකත් වීඩියෝ එකක් විදියට ඔයාගේ ගැලරි එක ඕපන් කරාම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒ වීඩියෝ එක සිලෙක්ට් කරලා මෙතනින් import දෙන්න. ඊට පස්සේ ටච් කරාම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඇඩ් කරගත්තු එම සවුන්ඩ් එකත් මෙන්න මෙතන යටින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කොනටම ගිහිල්ලා බලන්න. ඔයාලට පේනවා ඇති එම මියුසික් එකයි මේ වීඩියෝ ක්ලිප් එකයි දෙකම සමානව තියෙනවා. ඊට පස්සේ ඔයාලට කොනේම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ CapCut watermark එක මේක ටච් කරලා මෙතනින් මේක ඩිලීට් කරගන්න. ඩිලීට් කරගෙන ඔයාලට මේ වීඩියෝ එක ටච් කරලා මෙන්න මෙතන පුළුවන් ඔයාලට වොලියුම් කියලා තියෙනවා. මේක ටච් කරලා මෙතනින් වොලියුම් එක සම්පූර්ණ අඩු කරගන්න. අඩු කරගෙන ඊට පස්සේ ඔයා ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන වීඩියෝ ක්ලිප් එකත් එඩිට් කරගෙන අපිට අවශ්‍ය කරන ඔඩියෝ එකත් මේ විදිහට ඇඩ් කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය කරන්නේ මේ වීඩියෝ එක අපේ ගැලරි එකට එක්ස්පෝර්ට් කරගන්න එක. ඔයාලට පේනවා ඇති මෙතන උඩම ඊතලයක් තියෙනවා. මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් තත්පර කිහිපයක් ඇතුළත ඔයාගේ ගැලරි එකට ලේසියෙන්ම එම වීඩියෝ එක මේ විදිහට එක්ස්පෝර්ට් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන ඕනෑම සෝෂල් මීඩියා එකකට මේ අපි එඩිට් කරගත්තු වීඩියෝ එක ෂෙයා කරගන්න. ඔයාට පුළුවන් ගැලරි එක ඕපන් කරලත් මේ වීඩියෝ එක නරඹන්න. ඊට පස්සේ ඔයාට මම පෙන්නන්නම් කොහොමද මම කියලා දෙන දෙවනි පියවරෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඒ සඳහා ඔයා මුලින්ම කරන්න ඕන මේ විදියට CapCut app එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තම ඔයාට බලා ගන්න පුළුවන් new project කියලා ඔප්ෂන් එකක්. මේ new project කියන ඔප්ෂන් එක ටච් කරන්න. ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා වීඩියෝ සහ ෆොටෝස් කියලා කැටගරි දෙකක්. මෙතනින් ඔයා ෆොටෝස් කියන කැටගරි එක සිලෙක්ට් කරගන්න. ඒ විදිහට සිලෙක්ට් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකේ මේ වෙලාවේ තියෙන ෆොටෝස් ටික. ඊට පස්සේ ඔයාට මේ වීඩියෝ එක හදන්න අවශ්‍ය කරන ඉමේජ් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. ඒ විදිහට සිලෙක්ට් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන add කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මේක add කියන ඔප්ෂන් එක ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් එම ඉමේජ් එක මේ විදියට අපේ CapCut app එකට add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යට ඔප්ෂන් වල format කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක සිලෙක්ට් කරාම ඔයාලට මෙන්න මේ වගේ format වර්ග ගණනාවක් බලා ගන්න පුළුවන්. එකෙන් අපි සිලෙක්ට් කරන්න ඕන මේ දෙවනියට තියෙන format එක. ඒක සිලෙක්ට් කරලා අපිට පුළුවන් ඇඟිලි දෙකෙන් මෙන්න මේ විදියට මේ ඉමේජ් එක ඒ සයිස් එකට ඇදලා හදා ගන්න. ඊට පස්සේ මෙතනින් එකපාරක් බෑක් වෙන්න. බෑක් වෙලා ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා මේ වීඩියෝ එක හදන්න අවශ්‍ය වෙන ඕඩියෝ එක මෙතනට ඇඩ් කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එක හදන්න අවශ්‍ය ඕඩියෝ එකත් පහත් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇඩ් කරලා තියන්නම් TikTok video trending 2 කියලා.
ඒ විදිහට එතන තියෙන ලින්ක් එක ඔයාලට ටච් කරාම මේ වීඩියෝ එකට අවශ්‍ය කරන මියුසික් එකත් ඔයාලට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට පුළුවන් මෙතන ඇඩ් ඔඩියෝ කියන තැන ටච් කරලා මෙතනින් මේ ෆයිල් අයිකන් එක ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ගැලරි එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන අපේ මියුසික් එක ඇඩ් කරගන්න එක. ඉතින් ඒ විදිහට අපේ මියුසික් එක තියෙන වීඩියෝ ක්ලිප් එක ටච් කරලා මෙතනින් ඔයා මේක ඇඩ් කරගන්න මේ ටයිම්ලයින් එකට. ඒ විදිහට ඇඩ් කරගත්තම ඔයාලට පුළුවන් මෙතනින් ප්ලේ කරලා සවුන්ඩ් එක අහන්න. ඊට කලින් ඔයා කරන්න ඕන මේ ෆොටෝ එක උඩ ටච් කරලා මේක මේ විදිහට කොනින් ඇදගෙන ඇවිල්ලා මෙන්න මෙතන ඕඩියෝ එකේ කෙලවරට ගානට මැච් වෙන ගානට මෙතනට ඔයා ඇවිල්ලා අතාරින්න. අතහැරලා මේ කොනේම තියෙන කැප් කට් වෝටර්මාක් එක ඩිලීට් කරගන්න. ඩිලීට් කරගෙන ඔයා මුලින්ම කරන්න ඕන මේ මියුසික් එක ප්ලේ කරලා බලන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනින් ඉස්සරහට මේ වගේ ගිහිල්ලා මෙතන තත්පර දෙක අවසන් වෙන තැන හරියටම ඔයාලට පේනවා ඇති මේ මියුසික් එකේ මෙතන මැද කොටස. මෙන්න මෙතන තත්පර දෙක අවසන් වෙන තැනට ඇදගෙන ඇවිල්ලා මේ විදියට ෆොටෝ එක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා. මේ ඔප්ෂන් එක ඔයා ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එක මෙතනින් කැපිලා යනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් එකපාරක් බැක් වෙන්න. බැක් වුණාම ඔයාලට නැවතත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙනවා effects කියලා ඔප්ෂන් එකක්. මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා video effects කියලා. මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් එකකට ආව අරගෙන යනවා. මෙන්න මෙතන උඩින් ඔයා සිලෙක්ට් කරන්න basic කියන ඔප්ෂන් එක. සිලෙක්ට් කළා ඔයා යටටම යන්න. එතන යටම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් camera focus කියලා. මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒ effects එක මෙතනට මේ විදිහට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා object කියලා. ඔයා මේක උඩ එකපාරක් ටච් කරාම ඔයාලට පුළුවන් මේක මියුසික් එකත් එක්ක ඔයාලට අහලා මේක තත්පර 10කට වගේ දාගන්න. ස්පීඩ් කියන ඔප්ෂන් එක. ඊට පස්සේ ඔයාලට මෙතන බ්ලර් කියන ඔප්ෂන් එක මෙතනින් 50ට වගේ දාගන්න. මේ විදිහට 50ට වගේ දාගෙන ඔයා මේ හරි ලකුණ ටච් කරන්න. එතන ටච් කරාම ඔයාව නැවතත් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යාවි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන අපි ඇඩ් කරපු ඉෆෙක්ට්ස් එක මේක ටච් කරලා ඔයා මේ අපි ෆොටෝ එක කපාගත්තු තැන ගානට ඇදගෙන යන්න. ඇදගෙන ගිහිල්ලා ඔයාට පුළුවන් නරබල බලන්න අපිට අවශ්‍ය කරන විදියට මේක බ්ලර් වෙනවද කියලා. ඊට පස්සේ ඔයාට මෙතන දෙවනියට තියෙන, ඒ කියන්නේ අපි මෙතන පළවෙනි කොටසයි දෙවෙනි කොටසයි විදියට තමයි මෙතන අපි මේ ෆොටෝ එක කට් කරගත්තේ. ඊට පස්සේ ඔයාට මේ දෙවනි පැත්ත ටච් කරලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඇනිමේෂන් කියලා. මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම ඔයාට මෙන්න මේ කෙළවරේම තියෙන ඔප්ෂන් එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඇනිමේෂන් ටිකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාට අවශ්‍ය කරන ඇනිමේට් එක සිලෙක්ට් කරගන්න අවශ්‍ය වෙනවා. මම මෙන්න මෙතන තියෙන ඇනිමේට් එක තමයි සිලෙක්ට් කරගන්නේ. මේක මේ විදිහට සිලෙක්ට් කරලා අපිට අවශ්‍ය කරන ගානට, ඒ කියන්නේ මේ ෆොටෝ එක කොච්චර දුරක් මේක ඇනිමේට් වෙන්න ඕනද කියලා මෙන්න මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. මම මේක මේ විදිහට අඩු වැඩි කරගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන ගානට අඩු වැඩි කරලා මම මේක හරි ලකුණ ටච් කරනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන ඇනිමේෂන් එක ඇඩ් කරගෙන මේ විදිහට බැක් වෙන්න අපි මුලින්ම හිටපු ඉන්ටර්ෆේස් එකට යනවා. අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දෙවනියට කට් කරගත්තු ෆොටෝ එක මේ විදිහට ටච් කරලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ස්ටයිල් කියලා ඔප්ෂන් එකක්. මේක ටච් කරන්න. ටච් කරාම ඔයාට මෙතන තියෙන ස්ටයිල් ගණනාවක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ පළවෙනි ස්ටයිල් එක ටච් කරන්න. ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා ඉවර වුණාම ඔයාට බලා ගන්න පුළුවන් එම ස්ටයිල් එක එම ෆොටෝ එකට මේ විදියට ඇඩ් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තවදුරටත් අලංකාරවත් කරන්න මෙතන ඉෆෙක්ට්ස් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන වීඩියෝ ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා මෙතන ට්‍රෙන්ඩින් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කළා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන වවුල් යන මේ වගේ ඉෆෙක්ට්ස් එකක් තියෙනවා. මේක ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේක අපිට අවශ්‍ය කරන ගානට මේ විදියට සකස් කරගෙන එතනින් හරි ලකුණ ටච් කරලා මෙතනින් බැක් වෙන්න. මේ විදියට බැක් වුණාම අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් මේක මගේ ගැලරි එකට මේ විදියට එක්ස්පෝර්ට් කරගන්නවා. අපිට අවශ්‍ය කරන සියලුම විදියට මේ වීඩියෝ එක එඩිට් කරගෙන. ඊට පස්සේ මම මෙතනින් ඩන් දෙනවා. ඩන් දීලා මම ගැලරි එකෙන් ඔයාට මේ වීඩියෝ එක ඕපන් කරලා පෙන්නන්නම් කොහොමද අපි එඩිට් කරගත්තු වීඩියෝ එක සාර්ථකව තියනවද කියලා. You work your food
ඉතින් මම හිතනවා අද මම අරන් ආපු වීඩියෝ එකේ මේ වීඩියෝස් දෙක එඩිට් කරගන්න අවශ්‍ය කරන විදිය ඕනෑම කෙනෙක්ට තේරෙන්නේ නැති කොහොමද මේක එඩිට් කරගන්නේ කියලා තමන්ගේ ඉමේජ් එකක් ඇඩ් කරලා. ඉතින් මේ වීඩියෝ එකේ මොනවා හරි ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඒ ඔයාලට තියෙන ගැටලු වලට අනිවාර්යෙන් රිප්ලයි කරන්න. ඉතින් මම හිතනවා තමන්ගේ ෆොටෝස් ඇඩ් කරලා මේ වගේ වීඩියෝ ක්ලිප් එඩිට් කරන්න ආස අයට අද මම අරන් ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයත් මේ වීඩියෝ එක හොයපු කෙනෙක් නම් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියලාත් අනිවාර්යෙන් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මතක කරන්නත් එපා. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න කමෙන්ට් කරන්න. තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක වටේ හිතනකොට පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔතවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් ක්ලික් කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලා පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එක මාර්ගයෙන් ගෙන්වා ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්න ඔබට සුබ දවස්.